මේ රහස් ක්‍රම ටික මට කියලා දුන්නේ මගේ අවුරුදු 116ක් වයස සීයා. 1. මේසේ යටින් බෝතල් මූඩියක් අලව ගන්න. පොඩි අයිටම්ස් දාන්න මේක මරු. ආයේ කවදාවත් නැති වෙන්නේ නෑ. 2. ලී ලෑල්ලකට ප්ලාස්ටික් බොක්ස් එකක් හයි කරලා බ්‍රේකර් එක ඇතුළට දාන්න. ප්ලග් කරාම වතුර යන්නේ නෑ. පට්ටම ප්‍රායෝගිකයි. 3. පේන්ට් බෝතලේ මූඩිය නැති වුනාම හීට් ගන් එකකින් රත් කරලා කට හිර කරන්න. පාවිච්චි කරන්න ලේසි, පෙරෙන්නෙත් නෑ. 4. කොටන් බඩ් එකක තුඩ කපලා රත් කරලා නොසල් එකට සෙට් කරන්න. එතකොට ඔයිල් ටික ස්මූත් එකේ එළියට එනවා. 5. ඔයිල් බෝතලේ කට ප්ලාස්ටික් රැප් එකකින් කවර් කරලා පොඩි හිලක් හදන්න. එතකොට තෙල් හැමතැනම හැලෙන්නේ නෑ. 6. රෝදෙට ස්පැනර් එකක් දාලා ඉබී යතුරකින් ලොක් කරන්න. එදා ඉඳන් මගේ බයික් එක කවුරුත් උස්සලා නෑ. 7. ඇන තද කරද්දි වැටෙනවා නම් රෙන්ච් එකට ටේප් කෑල්ලක් අලවලා තද කරන්න. ආයේ කවදාවත් ඇනේ වැටෙන්නේ නෑ. 8. ග්‍රයින්ඩර් තලේ ගලවන්න අමාරු නම් නට් එකට ඇලන් කී එකක් තියලා කරකවන්න. ලේසියෙන්ම ගලව ගන්න පුළුවන්. මේ දේවල් ඔයා කලින් දැනගෙන හිටියද?